සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාව. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයා AliExpress වලින්, eBay වලින්, Amazon වලින්, Disney වලින් එක එක app වලින්, website වලින් online බඩු order කරනවා. මෙහෙම බඩු order කරද්දී අපෙන් එයාලා සල්ලි ගන්නවා උනාට අපිට සල්ලි හම්බෙන්නේ නැහැ. මම අද ඔයාලට කියලා දෙන ක්‍රමෙන් වෙන්නේ ඔයා නිකන් ඉන්න සමහර දවස්වලට බඩු ඕඩර් කරනවානේ. මෙහෙම ඕඩර් කරනවා නම් ඔයාට ඒ බඩුවෙන් මිලෙන් 100ට 4ක් 5ක් 6ක් 10ක් ඒ වගේ ගාණක් අපිට ලැබෙනවා. ඉතින් අපිට ඒක කාඩ් එකට විත්ඩ්‍රෝ කරගන්නත් පුළුවන්. හරි. මේක කරන්න කොහොමද කියලා අපි දැන් බලමු. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ link එකක් දාලා තියෙනවා. ඔයාලට ඒ link එක ක්ලික් කරපුවම මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ වුණත්, කම්පියුටරේ වුණත් ඔයාලට මේ වැඩේ කරන්න පුළුවන්. හරි. ඔයා මුලින්ම මේ වෙබ්සයිට් එකේ එක්ස්ටෙන්ෂන් එක Chrome එකට ඇඩ් කරන් ඉන්න ඕනේ. ඒකට කරන්නේ add to Chrome කියන එක උඩ ක්ලික් කරන්න. හරි. එහෙම ක්ලික් කරපුවාම new tab එකක් open වෙලා load වෙයි. load වෙලා ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එයි. හරි. ඔයා මෙන්න මෙහෙම ඉන්ටර්ෆේස් එකක් ආවොත් මෙන්න මෙතන add to Chrome කියන එක උඩ ක්ලික් කරන්න. හරි. එහෙම ක්ලික් කරපුවාම checking කියලා වැටෙනවා මෙන්න මෙතන. දැන් මෙන්න මෙතන මෙහෙම මැසේජ් එකක් එනවා. add extension කියන එක උඩ ක්ලික් කරන්න. හරි. එහෙම ක්ලික් කරපුවාම මෙතනින් download වෙන extension එක. හරි. ඒක download වුණා. ඒක ඔයා ඕපන් කරගන්න ඕනේ. ඊළඟට ඔයාලට වෙන්න මේ වගේ මැසේජ් එකක් ඇවිල්ලා new tab එකක් ඕපන් වෙලා දැන් ඕපන් වෙයි වෙබ්සයිට් එක හරියටම. ඔයා මුලින්ම මේකට රෙජිස්ටර් වෙන්න ඕනේ, log වෙන්න ඕනේ. ඔයා ඒකට මුලින්ම continue with Google දෙන්න. ඒක තමයි ලේසිම ක්‍රමය අපිට මේකට log වෙන්න පුළුවන්. හරි. ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එයි. ඒක දුන්නාම හරි. මම මෙන්න මෙතන තියෙන එක උඩ ක්ලික් කරනවා. account එකක් ඔයාට කැමති account එකක් උඩ ක්ලික් කරන්න. ඔයා මෙන්න මේවට මේ private policy වලටයි terms of service වලටයි permission දෙන්න ඕනේ allow කියලා. හරි. එහෙම දුන්නාම මේකට අපි log වෙනවා. එහෙම log වුණාම ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. දැන් තියෙන්නේ අපිට බඩුවක් ඕඩර් කරන්න. ඔයාට බලා ගන්න පුළුවන් ඔය කෑෂ් බැලන්ස් එක මෙන්න මෙතනින්. හරි. අපි ඩොලර් 25ක බඩුවක් ඕඩර් කරොත් අපිට ඩොලර් 10ක් හම්බෙනවා මේකේ වෙල්කම් බෝනස් එක විදිහට එක සැරයක්. හරි. මම මෙතන toy කියලා ටයිප් කරගන්නම්. මෙන්න මෙතන toy කියලා ටයිප් කරගන්න. ඔයාට කැමති එකක් ටයිප් කරගන්න ඕනේ. හරි. එහෙම ටයිප් කරගත්තාම ටිකක් වෙලා ගිහිල්ලා ඔයාලට මෙන්න මෙහෙම ඉන්ටර්ෆේස් එකක් එයි. ඔයාට කැමති එකක් ටයිප් කරගන්න. ඔයා මෙන්න මෙතන තියෙන see all කියන එකට ක්ලික් කරන්න. මෙන්න මේවා මොකුත් ගන්න යන්න ඕනේ නැහැ. ඔයාලට see all කියන එකට ක්ලික් කරපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් AliExpress වගේ ගොඩක් app මේකට support කරනවා. see all කියලා මේ ක්ලික් කරපුවාම ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එයි. ඔයාට කැමති toy එකක් මෙතනින් ගන්නත් පුළුවන්. see all කියන එක උඩ ක්ලික් කරපුවාම ඔයාලට තව සෙල්ලම් බඩු මෙතනින් බලා ගන්න පුළුවන්. ඔයාට කැමති එකක් ගත්තා මෙතන තියෙනවා 100ට 4ක් 100ට 5ක් මෙන්න මේ වගේ 100ට ගාණක් තියෙනවා. සීමෝ යබුවාම තාල එනවා. ඔයාලට පුළුවන් පුරුදු විදිහටම වීසා කාඩ් එකකින් හරි ක්‍රෙඩිට් ඩෙබිට් ඕනේ කාඩ් එකකින් මේක බඩුවක් ඕඩර් කරගන්න. මෙන්න මෙතන 100ට 7ක් 100ට 10 ඒවත් ඉඳලා හිටලා තියෙනවා. හරි. මම ඔයාලට මේක කොහොමද ක්‍රෙඩිට් හරි ඩෙබිට් හරි කාඩ් වලින් ඕඩර් කරන්න කියලා දෙන්න. ඒක ඔයාට කැමති ප්‍රොඩක්ට් එක උඩ ක්ලික් කරන්න. එහෙනම් ක්ලික් කරපුවාම ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එයි. හරි. ඔයා ඊළඟට මෙන්න මෙතන මෙන්න මේ 100ට ගන්න වැඩි එකක් තියෙනවා. ආන් ඒක උඩ ක්ලික් කරන්න ඕනේ shop now කියන එක. උඩ ආන් එක ක්ලික් කරපුවාම ටිකක් load වෙයි. අර 100ට ගන්න වැඩි මේවා එකක් තියෙනවානේ.
107ක්. ඒ කියන්නේ ඒ ප්‍රොඩක්ට් එකේ මිලෙන් 107ක් අපිට හම්බ වෙනවා සල්ලි. ඒකින්ද ඔයා ඒ 100ට ගන්න වැඩි එක උඩ ක්ලික් කරන්න හරි. එතකොට ඔයාලට මෙන්න මේ සෝරෝ කියන ඇප් එකෙන් බඩු ඕඩර් කරගන්න පුළුවන්. හරි. ඔයාලට බලා ගන්න පුළුවන් මැසේජ් එකක් ආවා 107ක් කෑෂ්බැක් එක ඇක්ටිවේටඩ් කියලා. හරි. දැන් මේක අපි ඕඩර් කරගන්න නම් මුලින්ම ඔයා කරන්න ඕනේ මෙන්න මේ ඩීටේල්ස් ටික කියවලා ඔයාට ක්වොන්ටිටි එක සිලෙක්ට් කරන්න පුළුවන්. ඒ කියන්නේ ප්‍රමාණය. හරි. ඒ ටික ඔක්කොම මේවා කරලා ඔයා මෙන්න මෙතන add to cart කියන කොට ක්ලික් කරන්න ඕනේ. එහෙම ක්ලික් කරාට පස්සේ adding කියලා වැටෙනවා. adding කියලා වැටුණා. දැන් view කියන කොට ක්ලික් කරන්න ඕනේ. හරි. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් ඒකේ shipping tax එක එහෙම බලා ගන්න පුළුවන්. මේකේ product එකේ ගාන shipping tax එක ඒ වගේ බලා ගන්න පුළුවන්. ඔයාලට කැමති නම් PayPal එකෙන් ඔයාගේ PayPal එකේ සල්ලි තියෙනවා නම් PayPal එකෙන් හරි නැත්නම් credit debit card වලින් උනත් මේවා කරන්න පුළුවන්. හරි. මම අදට මෙච්චරයි කියලා දෙන්න. withdraw කරන වීඩියෝ එක මම ඉක්මනටම ගෙනවා. එතකන් ඔයාලා බලාගෙන ඉන්න. සල්ලි එකතු කරලා තියාගන්න withdrawal වීඩියෝ එක ගෙනක. ඉතින් අදට මෙච්චරයි වීඩියෝ එක. හොඳට like කරන්න, comment කරන්න, share කරන්න, subscribe කරලා නැත්නම් subscribe කරලා එතකොට bell icon එක click කරත් ඔයාලට මම දාන වීඩියෝ ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. සුබ දවසක්.